අයිපන් කියලා සදනම් පිළිගන්නවා මිලවට සිංහතන තාත්තිට ඇත්තෑමේ ඉති අද විඩින් කතාරන්න යන්නේ ෆෙලිස්ටරගෙන් ෆෝ පිට හදාගන්න කොහොද කියලා ඉතින් මං කල්නෝ විඩියක් කරලා තිනවා අරිති අපියම් වැඩේට ඉතියල්නෙම FL ස්ටඩියෝ ඕපන් කරගන්න ඕපන් කරගත්තර අස්සේ වලන්ට මේ විදිර බලාගන්න පුළුවන් කල්න වීඩියෝයක් කල්ල දිනවා ෆිල්ස්ටරු ගැන දිරකික් තීට කලින් ඔගොල්ලො මේ ෆෝෆෝ පිට අදාගනින්ද එන්නතන ප්‍රජෙක්් ජනල සටින් කියල දිනවා ඒකට කිල්ල තන ෆෝෆෝ දාගන්න ඕනි ඉතින් අනිදේරේ තුට්ටික් කියන්න ඔන්න ඔගොල්ලො බලාගෙන දාගන්න
ඉතින් ඒ විදිහට තමයි 4/4 bit එක හදාගන්නේ. ඉතින් අද වීඩියෝ කතා කරනයි තාත් වීඩියෝ එක සුදාසම්.